මේකට කලින් දාපු වීඩියෝ එකේ මං කට්ටියට කිව්වා මේ සෙන්ට්‍රා එක කැෆේ රේසර් මොඩිෆිකේෂන් කරන්න අයිඩියාස් තියෙනවා නම් කමෙන්ට් කරන්න කියලා. ගොඩක් අය ඒකට අයිඩියාස් සෑහෙන්න දීලා තිබ්බා. මම ඊට වඩා සෙන්ට්‍රා එක කට්ටිය මොඩිෆිකේෂන් කරලා තියෙනවා කැෆේ රේසර්, ස්ක්‍රැම්බ්ලර්, බ්‍රැට් ඔය වගේ ස්ටයිල්ස් වලට. මේ තියෙන්නේ ඔයාලා මට දීපු අයිඩියාස්. එහෙනම් අපි රූම් එක ඇතුළට ගිහිල්ලාම කතා කරමු මම මේ බයික් එකට කරන මොඩිෆිකේෂන් එක මොකද්ද කියලා. ඒ කමෙන්ට් කරපු හැම කෙනෙක්ටම thank you so much. ඉතින් මං කරන්න හිතුවේ මට දැනටමත් කැෆේ රේසර් බිල්ඩ් එකක් තියෙන නිසා සහ මට අයිඩියාස් දීපු කමෙන්ට්ස් දාපු හැමෝගෙම ගොඩක්ම තිබ්බේ ස්ක්‍රැම්බ්ලර් වලට බර අයිඩියාස්. ඒ වගේම මේ බයික් එකේ ස්ට්‍රක්චර් එක නැත්තම් චැසි එක ගත්තාමත් ගොඩක්ම සුට් වෙන්නේ ස්ක්‍රැම්බ්ලර් මොඩිෆිකේෂන් එකට. ඉතින් ඒක නිසා මේකත් මම හිතුවේ ස්ක්‍රැම්බ්ලර් බිල්ඩ් එකක් කරන්න. අයිඩියා එක තියෙන්නේ සම්පූර්ණයෙන්ම බයික් එක වෙනස් කරන ස්ක්‍රැම්බ්ලර් බිල්ඩ් එකකට. ටයර්ස් ඩුවල් ස්පෝට් ටයර්ස් කරලා වයිඩ් හැන්ඩල් බාර්ස් දාලා සීට් පොසිෂන් සියල්ලම වෙනස් කරලා. එහෙනම් මචං මෙතන ඉඳන් වීඩියෝ සීරීස් එකක් විදිහට බලමු මේ බයික් එක ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද ස්ක්‍රැම්බ්ලර් බිල්ඩ් එකක් වෙන්නේ කියලා. ජය වේවා.